ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. මොන අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි අපි කොහොමද මේ එළවලු සූප් එකක් හදාගන්නේ නැත්නම් vegetable සූප් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සූප් වර්ග ලෝකේ ගොඩාක් දේවල් තියෙනවා. ඊළඟට vegetable නුත් අපි මේ පාවිච්චි කරන එළවලුත් වෙනස් කරලා බොහෝ දේවල් තියෙනවා. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්නේ මෙන්න මේ සාමාන්‍ය විදියට මේ vegetable සූප් එකක් හදාගන්නේ. සමහරලාට මේක අසනීප වෙලාවටත් ඔයගලන්ට මේක ප්‍රයෝජනවත් වෙනවා. සමහර ඒ කියන්නේ මේ වගේ සාමාන්‍යයෙන් අපි මේ කාලේ අපි සීත කාලවල ඉන්න රටවල් අයටත් මේ වගේ සූප් එකක් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නේ මේක ඉතාමත්ම ලේසියෙන් මේ vegetable සූප් එකක් නැත්නම් අපි එළවලු සූප් එකක් හදාගන්න විදිය. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ මේ එළවලු තමයි. ඉතින් මේකෙදි අපි ඇත්තටම මේකට පාවිච්චි කරන මම මේ පරිප්පු ටිකකුත් ඉතින් මේකත් මම හොදලා පෙන්ගෙන හැරලා තියෙන්නේ රක් ගාලා මේක එතකොට තැම්බෙන්න පුළුවන්. ඒකෙදිදී අපිට ඔයගලන්ට පරිප්පු දාන්නේ ගොඩක් වෙලාට මේකෙදි මෙන්න මේ අපි ඔක්කොම එළවලු දැම්මන් පස්සේ ඒකට යම්කිසි අපිට අවශ්‍ය වෙනවා ඒක හොඳ කලර් එකක් සහ ඒ තියෙන මේ එළවලු වෙන් නැති වෙන්න ඒ පෙනුම ලබා දෙන්න සහ මේ ගුණයටත් එක තමයි මේ පරිප්පු මේක පාවිච්චි කරන්නේ. එතකොට මොකද ඔයාලා පරිප්පු නැද්දොදා හැදුවොත් සුප් එක වෙනස් විදිහට පේන මේක දැම්මොත් පොඩි වෙනසක් තියෙනවා. ඉතින් ඒකට තමයි මේ පරිප්පු දාන්නේ සහ ඒකේ ගුණයට. මොකද අපි දැන් ගොඩක් දේවල් එකතු කරන්නේ ඒකේ ගුණයක් බලාපොරොත්තු තමයි මේ සුප් එකක් හදන්නේ. ඉතින් ඒක නිසා මම මේ පරිප්පු පාවිච්චි කරනවා. ඒක සාමාන්‍ය පොඩි අතක මේ අත ගුලි කරන් පස්සේ ගන්න ප්‍රමාණය හොඳට මැති. මේ වගේ සාමාන්‍ය පවුලක ගෙදරකට ආයත ප්‍රමාණය හදාගන්න. ඒ වගේ තමයි මේ ලීක්ස් එකත් මම මේ වගේ හොඳට හොදලා මේ වගේ සාමාන්‍ය ගානට කපාගෙන තියෙනවා. මේ එකම හැඩයකට තමයි මේක කැපෙන්න ඕනේ. ඊළඟට මේ කැරට් එකත් සාමාන්‍යයෙන් මම ඉන්න රටේ ගොඩාක් මේ කැරට් මහතයි. ඒ නිසා මම මේ හතරට පල්ලා නැවත හීනියට කපලා තමයි මේ තියෙන්නේ. මොකද මේ ඔක්කොම එකම විදියට කැපුණාම ලේසි මේක තැම්බෙන්නේ. ඊළඟට මෙතන සෙලරි තියෙනවා. ඒවත් මම පොඩිට කපාගෙන තියෙනවා. ඊළඟට මේ මම අල මේකට එකතු කරනවා. ඔයගොල්ලන්ට මේක එකතු කරන්න පුළුවන් නැත්නම් අල නොදා ඉන්නත් පුළුවන්. සමහර අය අලවට ආස නැහැ. ඒකත් මේ වගේ පොඩියට කපාගෙන තියෙන්නේ. ඊළඟට මම තක්කාලි පොඩ්ඩකුත් මම එකතු කරනවා. මතක තියාගන්න මේ එළවලු පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ මේක ඇත්තටම මේ ගොඩාක් මේ නැවුම් එළවලු අවශ්‍ය නැහැ සුප් එකකට. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගෙදර ඉතුරු වෙන එළවලු තියෙනවා. ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක පැන නරක් වෙච්ච නේ මම මේ කතා කරන්නේ. සාමාන්‍ය ඉදුණු වැඩිපුර ඉදුණු එළවලු තියෙනවා නම් ඒ වගේ ඉක්මනින්ම අපිට මේ පාවිච්චි කරන්න ඕනේ කියලා හිතනවා නම් ඒ වගේ දෙයක් අපිට සුප් එකට පාවිච්චි කරන්න ලේසි. ඒ වගේම මම මේකට පොඩි ටෙම්පරාදුවක් කරන නිසා මම රම්පේ කරපිංචිත්තකුයි දානවා. ඒක ඔයාලට අවශ්‍ය නම් දාන්න නොදා ඉන්න පුළුවන්. ඊළඟට අපිට මම ඊළඟට මේකට පාවිච්චි කරන මම හීනියට කපාගත්ත සුදු ලුණු ටිකක් තියෙනවා. ඊළඟට මේකට අවශ්‍යයි බටර් හෝ ගාලික්. ඒක නොදායි ඔයගලන්ට මේක ටෙම්පරාදු නොකර ඉන්නත් පුළුවන්. නිකන් හදාන්න ගන්න පුළුවන්. නමුත් මේ සුප් එකක් වුණාම පොඩි සුවඳක් එන්න ඕන රසකුත් එන්න ඕන. ඉතින් ඒකයි මම මේකෙදි බටර් හෝ ඔයගලන්ට මේ මාජරින් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ලුණු තියෙන ස්වල්පයක්. ඒ වගේම මේ ගම්මිරිස් තියෙන ඔයගලන්ට මේක පොඩ්ඩක් තල්ලා දාන්න පුළුවන්. නැත්නම් මේ ආකාරයෙන් දාන්නත් පුළුවන්. ඒකෙදි ඔයගලන්ට ඕන නම් තව රසය වැඩි කරන්න ඕන නම් ස්ටොක් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ভেජිටබල් ස්ටොක් එකක් එහෙම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අවශ්‍ය නැහැ මේකේ ভেජිටබල් මේක සහ මේ පරිප්පු ඒ ඔක්කොම එකතු කරාන් පස්සේ හොඳ රසයක් ලබා දෙනවා. ඉතින් ඒ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි මේක හදාගමු. ඉතින් අපි මේ වගේ සුප් එකක් හදද්දි මෙන්න මේ වගේ ලොකු හට්ටියක් ගන්න ඕන. මොකද වැඩි ප්‍රමාණයක් දාන්න ඕන නිසා. ඉතින් මේ විදිහට අපි මම ඉස්සෙල්ලම මේ බටර් ටික දානවා. ඉතින් මේක දිය වෙන්න අරිනවා. මම සුදු ලුණු ටිකත් දැන් මේක මේ හොඳට මේ අපේ බටර් ටික මෙල්ටල් තියෙන්නේ. මම කරපිංචේ දීපියක ඉතින් මේවත් හරි ගුණ නිසා ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලෝ බලයි ඇයි මොකද මම මේ ලුණු දාන්නේ නැත්තේ කියලා. ඔයගලන්ට ඕන නම් ලුණු දාන්න පුළුවන් සහ ඔයගලන්ට අවශ්‍ය ভেජිටබල් තව තියෙනවා නම් එළවලු වර්ග දාන්න පුළුවන්. ඉතින් බ්‍රොකොලි, කොලිෆ්ලවර්, ඊළඟට ග්‍රීන් පීස් වගේ දේවල් ඉතින් මේකට ඇත්තටම එකතු කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද vegetable soup එකක් නේ. ඒක නැත්තම් බීට්‍රූට් කරවිලා දාන්න යන්න එපා. ඒක හිතයි මේ එළවලු කොහොමද දානවා කියලා. ඉතින් මේ ඒ දාන්න බැරි කමකුත් නැහැ දාන්න පුළුවන්. ඉතින් මේ ටික වෙනකොට හොඳ සුවඳක් එනවා. මේ වගේ
ඔයාලට මේක ටෙම්පරාදු නොකර හදන්නත් පුළුවන්. නමුත් ඉතින් අපි දෙයක් කනකොට පොඩ්ඩක් රසයක් තියෙන්න ඕනේ. සහ සුප් එකේ හොඳ සුවඳකුත් තියෙන්න ඕනේ. හොඳ පෙනුමක් තියෙන්න ඕනේ අවසානයේදී. ඒක නිසා තමයි මම මේ විදිහට මේක එකතු කරන්නේ. ඊළඟට මම එකතු කරනවා මේක පරිප්පු ටික. ඒකත් මේ විදිහට දෙන්න පොඩ්ඩක් පැඳි කාලා ඊට පස්සේ මම තක්කාලි ටික එකතු කරනවා. මේ ඔක්කොම එකට දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම වතුර ටිකක් එකතු කරනවා. ඉතින් මේක ඕන තැම්බෙන හරින්න පුළුවන් පරිප්පු. මොකද මේක ඒ වෙලාවෙම දැම්මම නමුත් මගේ පරිප්පු ටික තැම්බිලා තියෙන මේ කියන්නේ පිංගිලා තියෙන්නේ. ඒක නිසා ලේසියෙන් පුළුවන් මේක ඉක්මනින්ම තම්බ ගන්න. ඒ නිසා දැන් මම සියලුම එළවලු ටික මේ විදිහට එකතු කරනවා. මේ විදිහට අපි සියලුම දේවල් එකතු කරනවා. කළා වතුර මේක වැහෙන්න එකතු කරන්න ඕනේ. ඒවන් පේන්නේ වතුර මේක එළවලු ටික වැහෙන්න මම දැම්මා. ඊළඟට මම ගම්මිරිස්සර ටිකක් මේ විදිහට එකතු කරනවා. ඒත් එක්කම මම මේ ලුණු ටිකකුත් මේකට එකතු කරලා තියෙනවා. පස්සේ ලුණු ටික ඔයගලන්ට අවශ්‍ය විදිහට බලලා රස බලලා එකතු කරගන්න. ඉතින් මේ ටික තමයි මේක ගොඩාක් තදින් බොයිල් කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය මීඩියම් හීට් එකේ මේක තියෙන්නේ අපිට සුප් එක තැම්බෙන්න තියන්නේ. ප්‍රධාන වශයෙන් මෙච්චරයි අපිට තියෙන්නේ මේ සුප් එක හදාගන්න. මේක සාමාන්‍ය මීඩියම් හීට් තැම්බෙන්න ඕනේ. අඩු ගානේ පැය භාගයක් වගේ ප්‍රමාණය තැම්බුනන් පස්සේ ලෝ ටික තැම්බුනන් පස්සේ මේක හරි. ඒක නිසා සමහර අය ගොඩාක් වැඩි ගින්දර දාලා තම්බන්න හදනවා. අපි බලමු කොහොමද මේක තත්ති කියලා. ඇත්තටම මේක තැම්බිලා තියෙන්නේ. මොකද මට හරි සුවඳකුත් ආවා. ඒ වගේම මේ මම දැන් තැම්බිලා තියෙන්නේ. ඔව් දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් මේක දැන් මේ ඔයගොල්ලන්ට පේන ඇති මේ සුප් එක මම ඉදිරියට අරගෙන පෙන්නන්නම්. මේකෙදි දැන් අතරම පැය භාගයක් විතර මේක ගිහිලා තැම්බිලා තියෙනවා. හිමීර තැම්බුනේ. ඒ නිසා ඔයගොල්ලන්ට මේ පේන ඇති මේ පාට දැන් සාමාන්‍යයෙන් මේ අලත් එහෙම තැම්බිලා තියෙන්නේ. ඒ කියන්නේ අලත් තැම්බිලා කියන්නේ මේක කාන්ත අනිත් එළවලු ටිකත් හොඳටම තැම්බිලා. ඉතින් මම මේක ඔයගොල්ලන්ට මේක දාලා බෝල් එකකට පෙන්නන්නම්. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මේ ভেජිටබල් සුප් එක. ඉතින් මේක ඔයගොල්ලන්ට මේ අවශ්‍ය විදිහට මේ කෑලි හැපෙන විදිහට තියෙනවා. නමුත් මේක ගොඩාක් අර බෙරි කළා මේ ගොඩාක් වෙලාවට තැම්බිලා විනාශ කරන්නත් එපා. මොකද සමහර අය ආසයි මේ වගේ හැපි කන්න. තියෙන්න පුළුවන්. නමුත් සමහර අයට මේක බ්ලෙන්ඩ් කරන්න ආසයි. කියන්නේ සමහර අයට මේ ඔක්කොම කළා අර බ්ලෙන්ඩ් කරලා ගන්නවා. ඉතින් ගොඩක් අර වයසක අයට මේක සමහරලාට අවශ්‍ය වෙන්නේ මේක ඔක්කොම මේ බ්ලෙන්ඩ් කරලා ගන්න. ඒ කියන්නේ නිකන් අර පියුරියක් වගේ බොන්න. ඉතින් මේකෙදි සමහරලාට අපිට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් මේ විදිහ තැම්බිලා තියෙන්නේ මේක අපල කාලා මේ සුප් එකක් මේ වතුර බොන්න පුළුවන්. ඉතින් මේක එක එක විදිහට අපිට හදා ගන්න පුළුවන්. නමුත් මේක අද තියෙන්නේ කෑලි විදිහට තියෙන හදලා තියෙන්නේ තමන්ට කාලා ඒ වගේම මේක වතුර ටික බොන්න පුළුවන්. ඉතින් බලන්න ඔයගොල්ලෝ මේක වෙනස අර මම පරිප්පු දාපු නිසා තමයි මේ වගේ පොඩි පාටකුත් ඇතුලේ ඇවිල්ලා තියෙන්නේ සහ මේක වෙන්නෝවි මේ විදිහට තියෙන්නේ. ඒක නිසා ඒ වගේම තමයි මේකේ සුවඳ. අර අපි බටර් දැම්මා. ඒ වගේම තමයි මේ අපි රම්පේ කරපිංචි පොඩ්ඩක් දාලා සුදු ලුණුත් එක්ක මේක මේ අපි හදාගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් මේකට සුදු ලුණු ටිකක් වැඩි කරලා නිකන් තාලලා දාන්නත් පුළුවන්. ගොඩක් මේ කුඩු කරන්නේ නැතුව පොඩි තීන කපන්න නැතුව මේ ලොකු ගෙඩි පිටින් දාන්න පුළුවන්. ඉතින් හරි ගුණයි. ඉතින් ඒ වගේ විශේෂයෙන් ඔය අසනීප වෙලා ඉන්න අයට මේ වගේ සුප් එකක් හොඳයි. ඉතින් අපි තවත් අලුත් සුප් જાති මම කරන වලපේ කියලා දෙන්නම්. මේක සාමාන්‍යයෙන් අපි හදාගන්න මේ එළවලු සුප් එක. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ ভেජිටබල් සුප් එක. ඒ කියන්නේ අපි එළවලු සුප් එක හදාගන්න විදිය. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා අපිට කමෙන්ට් කරන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා. ඒ වගේම අලුත්ම වීඩියෝ හැමතිස්සෙම අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.